ප්‍රවීණ විද්‍යාලයක තමයි මාධ්‍ය සහ සමාජ මාධ්‍ය විශ්ලේෂක නාලක වර්ධන මහතා අයිබෝන් කියනවා. ඒක තමයි අපත් සමග ප්‍රශ්න ඇසීම නැත්නම් විමසීමට අපත් සමග එකතු වෙනවා ශ්‍රී ලංකා තොරතුරු සහ මාධ්‍ය හා තොරතුරු සාක්ෂරතා මධ්‍යස්ථානයේ නිරාශා අපත් සමග එකතු වෙනවා. අපි දෙන්නටම අයිබෝන් කියලා පිළිගන්නවා. හොඳයි, මුලින්ම නාලක මහත්මයාට යොමු වන්නන් මේ සාවද්‍ය තොරතුරු කියන්නේ මොනවද? විතරම ජනතාව අතර කතා වෙනවා මේ සාවද්‍ය තොරතුරු බොරු නැත්නම් ෆේක් නිවුස් කියන දේ සම්බන්ධව. අතර මේ සාවද්‍ය තොරතුරු පිළිබඳව පුළුල් මාතෘකාවක් ඒ පිළිබඳව ඔබගේ අර්ථකථනය කුමක්ද කියලා දැනගන්න කැමතියි. ඔව්. ඊටාම කෙටියෙන් කිව්වොත් සාවද්‍ය තොරතුරු ඉතිහාසය පුරාම අපට හමු වෙනවා. මේක අලුත් දෙයක් නෙමෙයි. මෑතකදී සිද්ධ වෙලා තියෙන්නේ බොරු බෙදා හරින්නට පුළුවන් තාක්ෂණයක් වඩාත් ජනතාවට අතරට ගිහිල්ලා තියෙනවා. මේ නිසා වැඩි දෙනෙකුට වඩා ඉක්මනින් වඩා පුළුල්ව බොරුවක් ඒ වගේම සත්‍ය තොරතුරු බෙදා හැරීමේ හැකියාව අද තියෙනවා. ඒ නිසා මේ බොරු සමාජගත වෙන වේගය සහ බොරු වල ප්‍රමාණය පරිමාව වැඩි වෙලා තියෙනවා. එතකොට අපි මේ ෆේක් නිවුස් කියනවාට වැඩිය අද පාවිච්චි කරන වඩා වැදගත් අරවත් සංවාදවලදී පාවිච්චි කරන ඉංග්‍රීසි වචන තුනක් තියෙනවා. මම ඒකත් කෙටියෙන් විග්‍රහ කරන්නම්. disinformation කියලා කියනවා චේතනාත්මකව එහෙම නැත්නම් චේතාන්විතව හිතාමතාම බොරුවක් ප්‍රබන්ධ කරලා ගොතලා මුදා හැරීමට, ඒක සමාජගත කිරීමට disinformation කියලා ඉංග්‍රීසියෙන් කියනවා. ඊට පස්සේ එහෙම මුදා හරින ලද වැරදි තොරතුරක්, වැරදි විග්‍රහයක් ගලාගෙන යනකොට ඒක ලැබෙන සමහරුන් නැත්නම් බොහෝ දෙනෙක් ඒක වැරදි කියලා තේරුම් ගන්නේ නැහැ. නොදැන තවත් අයත් එක්ක බෙදා ගැනීම, ෂෙයා කිරීමට misinformation කියලා කියනවා. ඊළඟට ඔය දෙකට අමතරව සත්‍ය තොරතුරක් කරුණක් අරගෙන නමුත් ඒක ද්වේෂ සහගතව යම්කිසි අනිසි අවස්ථාවක නැත්නම් වැරදි ආකාරයක විග්‍රහයක් සමග මුදා හැරීම malinformation කියලා කියනවා. ඉතින් ඔය disinformation සහ malinformation ජනනය කරන පුද්ගලයන් සංඛ්‍යාත්මකව අඩු පිරිසක් ඉන්නේ. වැඩිපුර ඉන්නේ ඔය misinformation පැතිරවීමට දායක වෙන අය. ඒ කියන්නේ යමක් අහපු, දැකපු, කියවපු පමණට ඒක තහවුරු කරගන්න නැතුව වැඩි දෙනෙකුට තමන් දන්න අයට, හිත මිතුරන්ට, පවුලේ අයට බෙදා හරින අය. දැන් මේක බෙදා හැරීමේ අද ජනප්‍රිය ක්‍රමවේදය වෙලා තියෙන්නේ එක්කෝ Facebook වැනි සමාජ මාධ්‍ය හරහා, එහෙම නැත්නම් WhatsApp, Viber, Messenger වැනි මේ chat applications හරහා. ඒ හරහා misinformation ප්‍රවාහයන්ට දායක වෙන අය අප අතර බොහෝ සිටිනවා. ඉතින් මෙන්න මේක තමයි අද ප්‍රශ්නයක් වෙලා තියෙන්නේ. මේකට හේතුව මාධ්‍ය සාක්ෂරතාවය සහ ඩිජිටල් සාක්ෂරතාවය කියන ඔය හැකියාවන් දෙක අප අතර ඇතිතරම් නොතිබීම. ඉතින් මේ ප්‍රශ්නයට දිගුකාලීන විසඳුම වෙන්නේ ඔය කුසලතාවයන් වැඩියෙන් වැඩි දෙනෙක් තුළ ඇති කිරීම. ඔව් නිරාශා. බොහොම ස්තුතියි නාලක මහත්මයා, වටිනා තොරතුරු වගේක් අපිත් එක්ක බෙදාගත්තට. මේ බොහොම පුළුල් අර්ථකථනයක් තියෙන මාතෘකාවක් තමයි සාවද්‍ය පුවත් කියලා කියන්නේ. එය එක තනි වචනයකින් විග්‍රහ කිරීම අපහසුයි. ඔබ ඒ පිළිබඳ බොහොම ගැඹුරු ලෙස විග්‍රහ කර දැක්වුවා. සමස්තයක් ලෙස අපි දැක්කා පහුගිය දිනවල COVID-19 කියන වසංගතය සම්බන්ධයෙන් පුවත් වාර්තාකරණයේදී තවත් වසංගතයක් ලෙස සාවද්‍ය පුවත් පැතිරීගෙන යන ආකාරය. ඔබ දේශීය මාධ්‍ය, ශ්‍රී ලංකාවේ දේශීය මාධ්‍ය COVID-19 පිළිබඳ කළ ආවරණය කර වාර්තාකරණය දකින්න මොනවද? ඔව්, COVID-19 වසංගතය ගැන ජනවාරි මාසයේ සිට ටිකෙන් ටික ජන උනන්දුව වැඩි වීගෙන ආවා. මේක ලංකාවේ වැඩිපුරම පුවත් මවන නැත්නම් පුවත්වල ඉහළට මාතෘකාවට පත්වන්නේ මාර්තු මාසයේ පටන් මාර්තු 11 වෙනිදා අපේ පළමු වන දේශීය රෝගියා සොයා ගැනීමේ සිට අද වෙනතුරු මෙය ජන සමාජය ඉතාම උනන්දුවෙන් සොයන බලන සහ ඒ නිසාම ජන මාධ්‍ය විසින් වැඩියෙන් ආවරණය කරන මාතෘකාව බවට පත් වෙලා තියෙනවා. මේක ආපදා තත්ත්වයක්. මේක හදිසි අවස්ථාවක්.
හදිසි අවස්ථාවකදී අලුත්ම සහ නිවැරදි තොරතුරු තමයි හැමෝම හොයන්නේ. එතකොට හැමෝටම අපි හැමෝටම ලංකාවේ පුරවැසි සැමටම නිල මූලාශ්‍රවලට ඍජුව සම්බන්ධ වෙන්න බෑ. දැන් අපි හැමෝටම බෑ සෞඛ්‍ය අමාත්‍යාංශයේ ඉහළ නිලධාරීන්ට ඊළඟට පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයාට ජනාධිපති කාර්යාලයේ මාධ්‍ය ප්‍රකාශකවරයාට මේ අයට ඍජුව සම්බන්ධ වෙන්න බෑ මේ යම් යම් තොරතුරු අලුත් තොරතුරු ඉල්ලගෙන. නැත්නම් ලැබිච්ච තොරතුරක් ඇත්තද කියලා අහන්න. අප වෙනුවෙන් සමාජයක මේ වගකීම පවරනවා ජනමාධ්‍යවලට. පත්තර, රේඩියෝ, ටෙලිවිෂන් සහ පුවත් වෙබ් අඩවි කියන ඔය විවිධාකාරයේ ජනමාධ්‍ය සංවිධානගත ජනමාධ්‍ය වලට තමයි ඒ කාර්යභාරය පැවරෙන්නේ. එතකොට සෙසු මහජනතාව පුරවැසියන් වෙනුවෙන් කරුණු ගවේෂණය කරලා තහවුරු කරලා ඊට පස්සේ ඒවා නිවැරදිව විග්‍රහ කරලා ජනතාවට ලබා දීමේ වගකීම අද වගේ තීරණාත්මක අවස්ථාවලත් වෙන කාලයන්හිදී ඔය දෙවස්ථාවේදීම ජනමාධ්‍යවලට තියෙනවා. ඒ වඩා තීරණාත්මක වෙනවා මෙවැනි ආපදා මොහොතක. නමුත් අපි දකිනවා ලංකාවේ ජනමාධ්‍ය කිහිපයක් ඒ වගකීම ඔය ඉතා වැදගත් වගකීම ඉට්ටු කරනවා නිසි අයුරින් නිවැරදිව සමබරව සංවරව තොරතුරු ඉදිරිපත් කිරීම කරනවා. නමුත් බහුතරයක් ජනමාධ්‍ය මේ අවස්ථාවේදී මේ තොරතුරු තම තමන්ගේ නොයෙක් වෙනත් අරමුණු වෙනුවෙන් එක්කෝ විකෘති කරන්න එක්කෝ ඒවා වැඩිපුර භාව ප්‍රකෝපකාරී සෙන්සේෂනල් විදිහට ඉදිරිපත් කරන්න මේ අවස්ථාවේ තමන්ගේ ප්‍රේක්ෂකයන්ගේ ගොඩ වැඩි කර ගැනීම වැනි අරමුණු සඳහා මේ COVID-19 වාර්තාකරණය හරියට මම දැක්කා එක් ප්‍රේක්ෂකයෙක් කොයිතරම් මේක ගැන කලකිරීමට පත්ව සිටියාද කියනවා නම් එය කියලා තිබුණා පහුගිය දිනක මේ Twitter අවකාශයේ අපේ සමහර ටෙලිවිෂන් නාලිකා මේ COVID-19 ගැන වාර්තා කරන්නේ ක්‍රිකට් තරගයක ස්කෝර් එක වාර්තා කරනවා වගේ. අද මෙපමණයි හෙට මෙපමණයි මේ අංක ඊටපස්සේ සිටින්නේ මිනිස් ජීවිත මේ අංක වලින් නියෝජනය වන්නේ අපේම සමාජයේ සහෝදර පුරවැසියන් කියන එක ගැන හිතීමක් තැකීමක් නැතුව බොහොම යාන්ත්‍රික විදිහට මේක අංක හරඹයක් බවට පත් කරගෙන තියෙනවා කියලා මමත් ඒ විග්‍රහයට එකඟයි. අපි දකින්නේ මේ ඇත්ත ඇති සැටියෙන් කියනවා වෙනුවට නොඑක ආකාරයෙන් අතින් එකතු කරලා එහෙමත් නැත්නම් තොරතුරු වලින් කොටසක් පමණක් ඉදිරිපත් කිරීම මෙවැනි මෙකී නොකී නොඑක ආකාරයේ වැරදි වාර්තාකරණයන් වැරදි මාධ්‍යකරණයන් අපි දකිනවා. එතකොට මේ නිසා වැරදි තොරතුරු නිසා ජනයාගේ සැකය භීතිය සන්ත්‍රාසය ඇවිස්සෙනවා. දැන් රජය සෞඛ්‍ය බලධාරීන් වෛද්‍යවරුන් අපට කියන්නේ කලබල නොවී ඒ දෙන අවවාද උපදෙස් පිළිපදින්න කියලා. ඒ කිරීමේදී මාධ්‍ය වලින් වැරදි විග්‍රහයන් තොරතුරු වෙනවා. මාධ්‍ය අපි දකිනවා විශේෂයෙන්ම මේ කොවිඩ් ආසාදිතයන් හරියට නිකන් වැරදිකරුවන් නැත්තම් සැකකරුවන් හැටියට හංවඩු ගැහිමක් කරනවා. මේ නිසා අද ස්ටිග්මා එකක් මේ පිළිබඳව සමාජ පිළිකුලක් ඇති වෙලා තියෙනවා. මේ සමස්ත වෛරසය සහ එහි ආසාදනය ගැන. වෛරසය ඔබට මට ඕන කෙනෙකුට වැළඳෙන්න පුළුවන්. ඒ වෛරසයට අපේ මේ වෙනත් සමාජ බෙදීම් කොහෙත්ම අදාළ නැහැ. ඉතින් එහෙම පසුබිමක මාධ්‍ය සමහරක් නැත්නම් බහුතර ලංකාවේ මාධ්‍ය මේ කරන ආචාර ධර්මීය නොවන ඒ වගේම වගකීම් විරහිත මාධ්‍යකරණයේ එක පැතිකඩක් තමයි බොරු නැත්නම් තහවුරු කර නොගත් තොරතුරු සමාජගත කිරීම. අනිත් පැත්ත තමයි මේ රෝගය පිළිබඳ අනියත බියක් පිළිකුලක් සමාජයේ ඇති කිරීමට දැනුවත්ව හෝ නොදැනුවත්ව දායක වීම. ඉතින් ඔය ප්‍රශ්න මාධ්‍ය වේදයේ මේ අවස්ථාවේ මම දකිනවා මේක තව පුළුල්වත් විග්‍රහ කරන්න පුළුවනි. නමුත් මේවා මං හිතන්නේ අපරිමිත මාධ්‍ය ලංකාවේ මාධ්‍යවල වෘත්තීයභාවය අඩුවීමේ
හේතුව නිසා තමයි මෙහෙම දේවල් සිද්ධ වෙන්නේ. ඔව් නාලක මහත්මයා මම ඊළඟට යමු වන්නන් සාමාන්‍යයෙන් මේ ඇජෙන්ඩාව කියන වචනේ දැන් සමාජගත වෙලා තියෙනවා. දැන් අපි මාධ්‍ය ආයතනවල සම්බන්ධ කරගෙන මේ ඇජෙන්ඩාව කියන වචනේ තමයි දැන් සමාජගත වෙලා තියෙන්නේ. ඇත්තට මේ මාධ්‍ය ආයතන වලට වෙන් වෙලා තියෙන මේ න්‍යාය පත්‍රයන් නිසා ජනතාවට සත්‍ය තොරතුරු ඉදිරිපත් කිරීමේදී කොතරම් දුරට බලපානවද කියලා මම ඔබගෙන් අහන්න කැමතියි. ඔව් දැන් ලංකාවේ මාධ්‍ය ආයතන වල අන්තර්ගතයට බලපාන සාධක දෙක තුනක් තියෙනවා. පළවෙන්න හිමිකාරීත්වය, දෙවැන්න ඒ මාධ්‍ය වෘත්තිකයන්, තුන්වෙනි එක දැන්වීම් කරුවන් අනුග්‍රාහකයන් වැනි බාහිරව සිටින නමුත් මාධ්‍යවලට ඍජු බලපෑමක් කළ හැකි උදවිය. තව සිව්වන්න පිරිසක් අපිට පාර්ශ්වයකුත් හඳුනා ගන්න පුළුවනි දේශපාලන පක්ෂ සහ දේශපාලන බල කඳවුරු. දැන් හිමිකරුවන් ලංකාවේ ප්‍රධාන කොටම දෙපිරිසක් ඉන්නවා. රාජ්‍ය මාධ්‍ය තියෙනවා සහ පෞද්ගලික මාධ්‍ය තියෙනවා. මේ දෙපැත්තෙම හිමිකාරීත්වය විසින් අන්තර්ගතයට යම් යම් බලපෑම් ඇති කරනවා. විශේෂයෙන්ම ප්‍රවෘත්ති සහ කාලීන සිදුවීම් වාර්තාකරණය සම්බන්ධයෙන්. ඒක වැරදි. නමුත් ඒක අති බහුතරයක් අවස්ථාවල සිද්ධ වෙනවා. හිමිකාරීත්වය විසින් යම්කිසි රාමුවක් නිර්ණය කළා දෙනවා. ඒ රාමුව තුල තමයි ඒ අදාළ සමාගම් වල ආයතන වල මාධ්‍යවේදීන් තමන්ගේ වාර්තාකරණය සහ මාධ්‍යකරණය කරන්නේ. දෙවැන්න තමයි හිමිකරුවා හැරුණකොට ඒ ආයතන තුල එදිනෙදා තීරණ ගන්න ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදී කතුවරුන්, ඒ වගේම විද්‍යුත් මාධ්‍ය ආයතන වල සංස්කාරකවරුන්, ඒ අයගෙත් තියෙනවා යම් යම් ලැබියාවන්, යම් යම් නැඹුරුව තියෙනවා. එතකොට ඒ ලොයල්ටිස්, ඒ බයසස් අනුවත් සිද්ධ වෙනවා යම් යම් ඒ වාර්තාකරණයට බලපෑම. මීට අමතරව සමහර අවස්ථාවල දැන්වීම් කරුවෝ, ප්‍රධාන පෙළේ අනුග්‍රාහකයෝ නොඑක් ආකාරයෙන් මාධ්‍ය ආයතන වලට බලපෑම් කරනවා. සමහර මාධ්‍ය ආයතනයේ බලපෑම් වලට නොසලී ප්‍රතිරෝධය දක්වනවා. හුඟක් වෙලාවට ප්‍රතිරෝධයක් නොදක්වා අනුගත වෙනවා. ඉතින් මෙහෙම තියෙනවා. ඒ වගේම දේශපාලන බලපෑමුත් එහෙමයි. තම තමන්ගේ පක්ෂග්‍රාහීත්වය න්‍යායාත්මක නැඹුරුව අනුව නොයෙක් දේශපාලන විග්‍රහයන් ඉදිරිපත් කරනවා. එකම සිද්ධිය, එකම සිදුවීම් මාලාව, අන්න ඒක තමයි ලංකාවේ මාධ්‍ය ආයතන 10ක් ගත්තොත් 10 ආකාරයකට විග්‍රහ කරනු ලබන්නේ. දැන් ඉංග්‍රීසියෙන් කියමනක් තියෙනවා facts are sacred, comment is free කියලා. එතකොට කරුණු නැත්නම් facts කියන ඒවා පූජනීයයි. ඒක වචනාර්ථයෙන් ගත්තොත් ඒවා එක එක්කෙනාට හිතන විදියට මේ ෆැක්ස් කියන ඒවා වෙනස් වෙන්නේ නැහැ. නමුත් ඒ පිළිබඳව යම් යම් විග්‍රහයන් නොයෙක් කෝණ වලින් ලබා දෙන්න පුළුවන්. ලංකාවේ විග්‍රහයන් නැත්නම් කමෙන්ට් විතරක් නෙමෙයි, ලංකාවේ එක මාධ්‍ය ආයතනයක විශේෂිත වූ කරුණුත් තියෙනවා. එතකොට ෆැක්ට්ස් තියෙනවා. ඒ ෆැක්ට්ස් සමහර තැන්වල යම් දේ උළුප්පා දක්වනවා, තවත් සමහර තැන්වල යම් දේ සංගවනවා. එහෙම වෙන්නේ මේ මාධ්‍යවල තියෙන මේ විෂමතාවය සහ මාධ්‍ය සාක්ෂරතාවය අපේ රටේ ප්‍රේක්ෂකයන් ග්‍රාහකයන්ගේ අඩුවීම. ඒ නිසා මේ මාධ්‍ය හරහා එන දේ යම් පිරිසක් ඇරුණුකොට බොහෝ දෙනෙක් තමන් මේ ලබන්නේ යම්කිසි සූක්ෂම විදිහට නිර්මිත පැකේජ් කරන ලද පණිවිඩ සමුදායක් කියන එක බොහෝ දෙනා දන්නේ, තේරුම් ගන්නේ නැහැ. ඔව් නිරාශා. නාලක මහත්මයා, පහුගිය දිනවල මාධ්‍ය ආයතනවල හිමිකරුවන් පිළිබඳ, මාධ්‍ය ආයතනවල හිමිකාරීත්වය පිළිබඳ බෙහෙවින් කතා බහට ලක් වුණා. සත්‍ය තොරතුරු ජනතාව අතරට රැගෙන යාමේදී මේ මාධ්‍ය හරහා සත්‍ය තොරතුරු සමාජයට රැගෙන යාමේදී මාධ්‍යවල හිමිකාරීත්වය යම් බලපෑමක් කරනවා. හිමිකාරීත්වය විතරක් නෙමෙයි, මම අර කලින් කිව්වා වගේ හිමිකරුවන්, ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදීන්, දැන්වීම් කරුවන්, අනුග්‍රාහකයන්, මේ සියලු දෙනාම අඩු වැඩි පමණට මාධ්‍ය අන්තර්ගතයට බලපෑම් කරනවා. ඒක ලංකාවට විතරක් සීමා වෙලා නැහැ. ලෝකයේ බොහෝ රටවල අපි ඒක දකිනවා. දැන් ඔතන තියෙන්නේ වෘත්තීය වශයෙන් හොඳ පෞරුෂයක් තියෙන, හොඳ පුහුණුවක් තියෙන, සමාජ මෙහෙවර හරියට හඳුනාගත් කතුවරුන්, ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදීන් ඇතිතරම් ඉන්නවා නම් මාධ්‍ය ආයතනවල ඔය
බාහිරින් එන වගේම අභ්‍යන්තරයේ හිමිකරුවන්ගෙන් එන බලපෑම් නිසිලෙස බැලන්ස් කරගන්න කළමනාකරණය කරගන්න පුළුවන්. දැන් මීට පරම්පරාවක ඉහත අපි දැක්ක එහෙම නිසි පෞරුෂයක් තිබුණු ලොක්කට වුණත් මේ ආලොක්කා සමග වුණත් හිමිකරුවා සමග වුණත් වාද විවාද කරන්නට හැකියාවක් තිබුණු ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදීන් කතුවරුන් හැටියට හිටියා. අද එහෙම අය ඉතාම අඩුයි. එතකොට අද හිමිකරුවාට හාමු කියන නිවට නියාලු ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදී කතුවරුන් ලංකාවේ ඉන්නවා. ඉතාම වැඩවසම් විදිහට තමන්ගේ භූමිකාව විග්‍රහ කරගන්නා 16න් ඉන්නවා. ඉතින් අන්න ඒ වගේ ජ්‍යෙෂ්ඨයන් ඉන්නකොට අපට බලාපොරොත්තු වෙන්න බෑ මාධ්‍ය වෘත්තිකයන් තමන්ගේ කර්තෘ මණ්ඩල ස්වාධීනත්වය එඩිටෝරියල් ඉන්ඩිපෙන්ඩන්ස් එක රැකගන්න අවශ්‍ය තරම් සටන් මදීවිය ප්‍රතිරෝධය දක්වාවිය කියලා හිතා ගන්න බෑ. ඉතින් මේකේ අනිත් පැත්ත තමයි අපි මාධ්‍ය ප්‍රේක්ෂකයන් ග්‍රාහකයන් හැටියට දෙන ඕනෑම දෙයක් පරිභෝජනය කළා ඉඳීමේ නැඹුරුවක් මා දකිනවා. ඇතිතරම් මාධ්‍ය මොනිට කිරීමක් එහෙම නැත්නම් මාධ්‍ය නිරීක්ෂණයක් මාධ්‍ය විචාරය කිරීමක් මාධ්‍යවල ලැබෙන වැරදි නැත්නම් දෝෂ සහගත අන්තර්ගතය කෙරෙහි ජනතාවගේ විරෝධයක් ඒ තරම් මතුවෙන්නේ නැහැ. එතකොට අපි බොහොම උදාසීන විදිහට මාධ්‍ය වලින් ලැබෙන ප්‍රධාන ධාරාවේ මාධ්‍ය වලින් ලැබෙන අන්තර්ගතය පරිභෝජනය කරලා අපි ඒක නිද්‍රාශීලීව සිටින නිසා මේ පාරිභෝගික පැත්තෙන් මාධ්‍ය පාරිභෝගික පැත්තෙනුත් ඒ අවශ්‍ය කරන මේ ඩිමාන්ඩ් සයිඩ් ඒ බලපෑම එන්නෙත් නෑ. ඩිමාන්ඩ් සයිඩ් ප්‍රශ්නයක එන්නෙත් නෑ. ඇතුලෙන් ඒ වගකීම මතු වෙන්නෙත් නෑ. ඉතින් මෙන්න මේ වගේ බෙහෙවින්ම කනගාටුදායක තත්ත්වයක් තමයි අද අපි දකින්නේ. ඇත්තටම නාලක මහත්මයා ඔබ කියපු මාධ්‍ය පාරිභෝගිකයන් ඒ කියන්නේ අපේ මේ පුවත් පරිභෝජනය කරන මහජනතාව මේ මාධ්‍ය හිමිකරුවන් පිළිබඳ දැන ගැනීම අවශ්‍යද? එහි යම් කිසි වැදගත්කමක් තියෙනවා. හිමිකාරීත්වය තමන්ගේ අන්තර්ගතයට යම් යම් බලපෑම් කරනවා කියන එක දැනගෙන සිටීම වැදගත්. ඊට එහා යන්න මං හිතන්නේ අපි තනි පාරිභෝගිකයන් හැටියට මාධ්‍ය පාරිභෝගිකයන් හැටියට පත්තර නම් මිලදී ගන්නවා. ටෙලිවිෂන් රේඩියෝ නම් අපි ඒ දේශීය නාලිකාවලට යම් කිසි ගෙවීමක් නොකලට අපි අපේ ටෙලිවිෂන් යන්ත්‍රයෙන් අපේ රේඩියෝ යන්ත්‍රයෙන් අපේ කාලේ මිඩංගු කරගෙන ඒවාට සම්බන්ධ වෙන නිසා අපිත් ඒ ගැන ටිකක් විමසිලිමත් විය යුතුයි. අපි මොනවද මේ පරිශීලනය කරන්නේ? මොනවද මේ අපේ ඔළුවට අපේ මනසට මේ වද්ද ගන්නේ? එතකොට අපි ඕන දහජරාවක් කන්නේ බොන්නේ නැත්තම් ඇයි අපි ඕන දහජරාවක් අපේ මනසට වදින්නට දීලා අපි මේ බොහොම උදාසීනව සිටින්නේ. ඉතින් මේක හිමිකාරීත්වයට විතරක් ලඟු කරන්න බෑ. මේ ජනප්‍රිය මතයක් කියනවා මම එකඟ නොවෙන මේ මාධ්‍යවල සියලුම ප්‍රශ්නවලට ගැටලුවලට දෝෂවලට මුල හිමිකාරීත්වය කියලා එහෙම එකක් නැහැ. හිමිකාරීත්වය ඉතාම ප්‍රශස්ත වෙන මාධ්‍ය ආයතනවල පවා ඉදිරියට එහෙමවා තියෙනවා. ඉන්නවා තමන්ගේ සමාජ වගකීම හඳුනා නොගත් කතුවරුන් සහ ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදීන්. ඒ වගේම හිමිකාරවා ඕනෑතරම් කර්තෘ මණ්ඩල නිදහස් දෙන අවස්ථාවලත් තමන්ගේ ජාතිවාදය, තමන්ගේ ආගම්වාදය, තමන්ගේ පාසල්වාදය ඒ තමන්ගේ මාධ්‍යවලට බලෙන් එක්කාසු කරන කතුවරුන් මා දන්නවා. ඉතින් එහෙම පසුබිමක් තියෙනකොට හිමිකරුවන් විතරක් දොස් කියන්න බෑ. හිමිකරුවන් ජ්‍යෙෂ්ඨ මාධ්‍යවේදීන් දැන්වීම් සහ අනුග්‍රාහකයන් මේ සියලු දෙනාගේම බලපෑම් තියෙනවා කියන එක හඳුනාගෙන මේවා මැනේජ් කිරීම තමයි වැදගත්. ඔය දැන් හිමිකාරීත්වය ගැන කතා කරද්දී නාලක මහත්මයා මම මෙහෙම ප්‍රශ්නයක් යොමු කරන්න දැන් අපි විද්‍යුත් මාධ්‍ය වෙත ගත්තොත් මේ ෆ්‍රීකවන්සි නැත්නම් මේ සංඛ්‍යාත අයිති ජනතාවගේ දීපලක් විදිහට තමයි හඳුන්වන්නේ. එම අයිති කියන්නේ ෆ්‍රීකවන්සි වල අයිතීන් පුද්ගලයන්ට නැත්නම් ආයතනවලට ලබා දීමේදී ඔවුන්ගේ තත්ත්වය ඔවුන් කුමන තරාතිරම පුද්ගලයන්ද කියන දේ සම්බන්ධව ලංකාවේ සොයා බැලීමක් සිදු කරලා තියෙනවද සිදු කරනවද? නෑ දැන් ලංකාවේ ඓතිහාසිකව විද්‍යුත් මාධ්‍ය රේඩියෝ මුලිනුත් ඊට පස්සේ ටෙලිවිෂනුත් ලංකාවේ විකාශයන් කිරීමේ අයිතිය තිබුණේ රාජ්‍යයට පමණයි. ස්ටේට් රේඩියෝ ස්ටේට් ටෙලිවිෂන් තමයි තිබුණේ.
මේ තත්ත්වය වෙනස් වෙන්නේ 1992 දී මුලින් පෞද්ගලික රේඩියෝ වලටත් ඉනික්බිතිව පෞද්ගලික ටෙලිවිෂන් වලටත් යම් බලපත්‍ර සංඛ්‍යාවක් නිකුත් කිරීම ආරම්භ වෙනවා 1992 සිට මේ දක්වා එතකොට අපි දශක 3කට ආසන්න කාලයක් තිස්සේ පැවති සියලුම රජයන් යටතේ මේ විද්‍යුත් විකාශ බලපත්‍ර නිකුත් කරලා තියෙන්නේ ඒ අවස්ථාවේ බලයේ සිටි රජයේ දේශපාලන සහ ව්‍යාපාරික ගජමිතුරන්ට පමණයි. ඒක කිසිම පාරදෘශ්‍ය ක්‍රමවේදයක් නැහැ. එතකොට එහෙම මේ විපරීත තත්වයක තමයි අපි ඉන්නේ. ඒ නිසා පෞද්ගලික වූ පමණට මාධ්‍ය ස්වාධීනත් නැහැ, මාධ්‍ය වඩා වෘත්තික වන්නේත් නැහැ. ඒවායේ තම තමන්ට ආවේනික වූ පක්ෂග්‍රාහීකම් බයසස් එමට තියෙනවා. ඒ වගේම අර මහජනයාට අයිති දේපලක් වෙන විද්‍යුත් සංඛ්‍යාත හරහා බෙදා හරින නිසා යම් මහජනතාව වෙත වගකීම් තිබිය යුතුයි කියන ඔය ලොව පිළිගත් සංකල්පය ලංකාවේ නිසි ලෙස ක්‍රියාත්මක කරන්න නියාමන රාමුවකුත් නැහැ. ලංකාවේ විද්‍යුත් මාධ්‍ය සඳහා පෞද්ගලිකාංශයටත් ඉඩ දුන්නාට ඒකේ සමස්ත රාජ්‍ය සහ පෞද්ගලික දෙයන්ශයෙන්ම කරන විද්‍යුත් මාධ්‍ය කරණය ගැන මහජනයාට පැමිණිලි කරන්න තැනක් නැහැ. ඊට පස්සේ මේ දෙන සංඛ්‍යාත හරහා මොනවාද මේ අන්තර්ගතය කුමන ආකාරයකින් ගලා යනවාද කියන එක පිළිබඳව නිසි ඇගයීමක් නිරීක්ෂණයක් මොනිටරින් නැහැ. ඒ නිසා අද තියෙන්නේ හිතුසේ ක්‍රීඩා කළ හැකි ආකාරයේ පරිසරයක් තමයි හදලා දීලා තියෙන්නේ. පිට්ටනියක් හදලා දුන්නට පිට්ටනිය විවෘත කළාට ක්‍රීඩාවේ නීති නැහැ, ක්‍රීඩාවේ අම්පයර්ස්ලා නැහැ, ක්‍රීඩාවේ සීමාවන් පරාසයන් හඳුන්වා දීලා නැහැ. ඉතින් මෙන්න මේ වගේ අසම්පූර්ණ මාධ්‍ය නියාමනයක බොහෝම ප්‍රාථමික අවධියක තමයි අපි ඉන්නේ. ඔව් නිරාශා මම ඊළඟ ප්‍රශ්නට යමු වන්නම්ද? කැන දුරස්ථ සාන කැන මනාල්ක මත මෙහෙමයි දුරස්ථ තොරතුරු නැත්තම් සාවාද්‍ය තොරතුරු පරිභෝජනය මේ සිදුවන්නේ ජනතාව නිරන්තරයෙන් ජනතාව තමයි මේ ගැටලුවලට මුහුණ දෙන්නේ. මේ මාධ්‍ය සාක්ෂරතාව ජනතාවට නොමැති කමත් මේට ගැටලුවක්ද කියලා ඔබගෙන් දැනගන්න කැමති. ඒ වගේම තමයි මෙහිදී මාධ්‍ය සාක්ෂරතාව පිළිබඳව ඔබගේ නිර්වචනයක් දැන ගැනීමට කැමති. මාධ්‍ය සාක්ෂරතාව නැත්තම් මීඩියා ලිටරසි කියන්නේ මාධ්‍ය පරිභෝජනය කරන පාරිභෝගිකයන් හැටියට ඕනෑම සංනිවේදන මාධ්‍ය කරහා එන තොරතුරු ඒ වගේම අනිත් අන්තර්ගතය මේ විචාරශීලීව ග්‍රහණය කර ගැනීමේ හැකියාව. එතකොට ඒක නාට්‍යයක් වෙන්න පුළුවනි, එහෙම නැත්නම් වෙනත් අන්තර්ගතයක් වෙන්න පුළුවනි, ප්‍රවෘත්ති හා කාලීන සිදුවීම් පිළිබඳ තොරතුරු වෙන්න පුළුවනි. මේ ඕනම එකක් අපට මාධ්‍ය හරහා ජනමාධ්‍ය හරහා ලැබෙනකොට ඒක ගෙඩිපිටින් එලෙසින්ම පිළිගන්නේ නැතුව ඒ ගැන ටිකක් හිතන්න, ඒ ගැන ටිකක් විචාරශීලී වන්න ලබා ගන්න හැකියාව තමයි මේ මාධ්‍ය සාක්ෂරතාවය කියලා කියන්නේ. ඒක ලංකාවේ ඉතාම අඩුයි. එතකොට මේ සාක්ෂරතාවය අපි වැඩි කරගන්නට ඕනේ. ඒකට සිවිල් සමාජවලට, විද්වතුන්ට, වෘත්තිකයන්ට, ගුරුවරුන්ට මේ හැමෝටම යම් යම් ආකාරයකින් දායක වන්නට පුළුවනි. දැන් මාධ්‍යවල අන්තර්ගතය ගැන දොස් කියන නැත්තම් මාධ්‍යවලට බනින තැනින් එහාට අපි යන්නට නම් සමාජයක් හැටියට මාධ්‍ය පිළිබඳව විචාරශීලීව වාද විවාද සංවාද වගේම මාධ්‍ය පාරිභෝගිකයන්ගේ මාධ්‍ය සාක්ෂරතාවය වැඩි කිරීමේ උත්සාහයන් තිබිය යුතුයි. ඔව් නාලක මහත්මයා අපි මේ දැන් එතනදී මාධ්‍ය සාක්ෂරතාවයේදී සාවද්‍ය පුවතක් හඳුනාගන්නේ කොහොමද කියන අවබෝධය ජනතාවට තිබිය යුතුයි කියන කාරණාවත් ඒකට ඇතුළත්. එතනදී දැන් ජනමාධ්‍ය වේදී නම් හැමෝම නැති වුණත් යම් කිසි පිරිසක් ෆැක්ට් චෙකින් වෙරිෆිකේෂන් විශ්වසනීය මූලාශ්‍ර හරහා තොරතුරු තහවුරු කර ගැනීම කියන
තාක්ෂණික උපක්‍රම භාවිතා කරනවා. ඇත්තටම සාමාන්‍ය ජනතාවට අපි ෆැක්ට් චෙකින් කියන එක කිව්වොත් ඒක ඔවුන්ට ප්‍රායෝගිකද? ඔවුන් මේ පිළිබඳව දැනුවත්ද? මේ ඔවුන්ට ඉතාම ශනිකව ඒ සිදු කරන්න පුළුවන්. නෑ ඔබේ ප්‍රශ්නය හරි. අපි හැමෝටම සාමාන්‍ය ජනයාට ෆැක්ට් චෙකින් කරන්න බෑ. මොකද අර මම මුලින් කිව්වා වගේ අපි නිල මාධ්‍ය ප්‍රකාශකයන්ට නිල ආයතන වලට සම්බන්ධ වෙවි ඔවුන්ගෙන් අහන්න බෑ මේක ඇත්තද මේක මේ බොරුවක්ද මේකේ සැබෑ කොහොමද කියලා. අන්න ඒ නිසා තමයි අප වෙනුවෙන් නාට්‍ය මූලිකව ෆැක්ට් චෙකින් වැනි විස්තරාත්මක වෙරිෆිකේෂන් විග්‍රහ කිරීම වලට නැත්නම් ගවේෂණ කිරීම වලට යාම දුෂ්කර වුවත් මම දකිනවා අඩු ගානේ පියවර 3ක් අපට අනුගමනය කරන්න පුළුවන් හැමෝටම. එකක් තමයි මේ හැම දෙයක් ගැනම විචාරශීලී වීම. ඒ කියන්නේ බැලූ බැල්මට කිසිම දෙයක් එක එල්ලේ විශ්වාස කරන්නට එපා. සමහර විට හිතවතෙක්ගෙන් පවුලේ ඥාතියෙක්ගෙන් සමීපතයෙක්ගෙන් ඒක ආවා වෙන්නට පුළුවනි. නමුත් ඔවුන් පවා බොහෝ වෙලාවට තහවුරු කර නොගත් තොරතුරු බෙදා ගන්න නිසා හැම දෙයක්ම ප්‍රශ්න කරන්න. මේක වෙන්න පුළුවන්ද? මේ කියන දේ මේ කියන පුද්ගලයාට ඒ ගැන තියනවාද විශේෂඥභාවයක්? එහෙම නැත්නම් මේ ආයතනයේද මේ අදාළ තොරතුරු සඳහා මේ හොඳම මූලාශ්‍රය? දැන් මේ අවස්ථාවේ අපිට තොරතුරු ලැබෙනවා සෞඛ්‍ය අමාත්‍යාංශයෙන්, ඊට පස්සේ පොලිසියෙන්, සමහර අවස්ථාවල හමුදාවෙන්, ජනාධිපති කාර්යාලයෙන්, ඊට පස්සේ මේ ආපදාවට ප්‍රතිචාර දක්වන්නට දැනට පිහිටුවා තිබෙන කාර්ය සාධක බලකායන්ගෙන්, ඊට අමතරව අපට නොයෙක් වෘත්තික සංවිධාන ප්‍රජා වෛද්‍ය විශේෂඥයන්ගේ සංගමය වගේ සංවිධානවලුත් නොයෙක් තොරතුරු සහ විග්‍රහයන් එනවා. ඒවායේ යම්කිසි නිලභාවයක් තියෙනවා. ඒවා අපට මේ වඩා විශ්වසනීයයි කියලා හිතන්නට පුළුවන්. ඉන් එහාට යන හැම දෙයක්ම මං හිතන්නේ අපි බොහොම ප්‍රශ්න කරන්නට ඕනේ මේක විය හැකිද මේක ඇත්තද කියලා. ඒ පළවෙනි එක. දෙවෙනි එක එහෙම තහවුරු නොවු කිසි දෙයක් අපෙන් එහාට යන්න නොදී අපි බෙදාගන්නේ ෆෝවර්ඩ් කරන්න නැතුව සිටීම අවශ්‍යයි. නැත්තම් අර මං මුලින් කියාපු මිස්ඉන්ෆර්මේෂන් කියන ලොකු ප්‍රශ්නේ අපි කොටස් කරවන් වෙනවා. තමන් තහවුරු කරගෙන නෑ ළමක් තමන්ට ආවා, ෆෝන් එකකින් ආවා, WhatsApp එකකින් ආවා. ඒක ෂුවර් නෑ. වෙන්නත් පුළුවන් නොවෙන්නත් පුළුවන්. එහෙම වෙලාවක ඉන් එහාට මේක පතුරවන්න එපා, බෙදා ගන්න එපා. තුන්වෙනි එක තමයි හැමතිස්සෙම මාධ්‍ය එහෙමත් නැත්නම් වෙබ් අඩවි පරිශීලනය කරද්දී හැමතිස්සෙම හිතන්න මේ මාධ්‍ය ආයතනයේ පසුගිය කෙරුවාව පහුගිය අවුරුද්දේ පහුගිය අවුරුදු කීපයක කෙරුවාව මොකක්ද? මේ වෙබ් අඩවිය නිතර කියන්නේ ඇත්තද නැත්නම් සමහර වෙලාවට අල්ලේ පැලවෙන බොරුද? ඒ වගේ ඔවුන්ගේ පහුගිය කෙරුවාව ගැන ටිකක් හිතන්න. එතකොට ඒ අයගේ ක්‍රෙඩිබිලිටි එක ගැන යම්කිසි තක්සේරුවක් අපිට තියෙනවා. ලංකාවේ සමහර පත්තර තියෙනවා, සමහර රේඩියෝ ටෙලිවිෂන් තියෙනවා, සමහර පුවත් වෙබ් අඩවි තියෙනවා. මේ බොහොම සුළු කොටක් අල්ලගෙන ඒක කෙන්ද කන්ද කරලා කියන මාධ්‍ය තියෙනවා. ඉතින් ඒවා ගැන යම් තරමකට දැන් අපිටත් හැඟීමක් අවබෝධයක් තිබිය යුතුයි. එතකොට එහෙම අය කියන දේවල් බොහොම පරිස්සමෙන් ඕනේ අපි ග්‍රහණය කරගන්න. ඉතින් මෙන්න මේ වගේ උපක්‍රම සරල අවවාද කිහිපයකින් අපිට මේ වෙලාවේ බේරිලා ඉන්න පුළුවනි බහුතරයක් බොරු වලින්. මේ COVID-19 පිළිබඳව, කොරෝනා පිළිබඳව, එයට රාජ්‍ය ප්‍රතිචාරය පිළිබඳව ගලාගෙන යන මේ සුවිසල් බොරු කන්දරාවෙන් වැඩි හරියක් අපේ ඔළුවට ඇතුල් වීම වළක්වන්න, රෙසිස්ට් කරන්න, ප්‍රතිරෝධය දක්වන්න ඔය වගේ සරල උපක්‍රම කීපයකින් අපිට පුළුවන් වෙනවා. ඒ ඇරුණකොට වාද විවාද කරන්න. මිතුරන් සමග, පවුලේ අය සමග මේ වගේ දේවල් වෙන්න පුළුවන්ද? මේ වගේ දේවල් වලට පසුබිම මොකක්ද? මෙහෙම කියන අයගේ ඇජෙන්ඩාස් තියෙනවද?
ඒවා නිතර ප්‍රශ්න කරපු තරමට විචාරශීලී වෙච්ච තරමට තමයි අපිට මේ තොරතුරු අසංගතයෙන් බේරිලා ඉන්න පුළුවන්. අත හොදන එක පුළුවන් වෛරසයෙන් බේරෙන්න. ඒ වගේම විචාරශීලී වීම අවශ්‍යයි මේ බොරු වසංගතයෙන් බේරීම. ඔව් හොඳයි මම අහන්න කැමති මහත්මයා දැනට කියන්නේ පුද්ගලික ඇජෙන්ඩාවල නැත්නම් දේශපාලන ඇජෙන්ඩාවල ක්‍රියාත්මක කරන මාධ්‍ය ආයතන තියෙනවා. එතකොට ජාතික මට්ටමේ තියෙන පුවත්පත් තියෙනවා අසත්‍ය ප්‍රවෘත්ති ජනතාව වෙත ඉදිරිපත් කරන. ජනතාව එය තේරුම් ගත යුතුද නැත්නම් මේ මාධ්‍ය ආයතනය නියාමනය කරන්න යම් ස්ථානයක් රට තුළ තිබිය යුතුද යම් ආයතනයක් තිබිය යුතුද නැත්නම් ජනතාවද තීරණය කරන්න ඕන මේ පුවත් සත්‍යද අසත්‍යද කියන දේ තොරතුරු පිළිබඳව. මෙහෙමයි දැන් COVID-19 ඇති කරන රෝග කාරකය පිළිබඳ සම්පූර්ණ තොරතුරු කිසිවෙක් දන්නේ නැහැ. මේ වෛරසය හඳුනාගත්තේ දෙසැම්බර් මාසයේ එතන් පටන් ලෝකයේ හඳුනාගත්ත චීනය සහ ඉන්පසු සෙසු රටවල වෛද්‍ය පර්යේෂකයන් විද්‍යාඥයන් මේ ගැන විශාල වශයෙන් කරුණු ගවේෂණය කරමින් පර්යේෂණ කරමින් සිටිනවා. අලුත් දේවල් හැම සතියකම සොයා ගන්නවා. එතකොට ඒ වගේම කලින් හරි කියලා හිතපු සමහර දේවල් සංශෝධනය වෙනවා. ඒ නිසා වෛද්‍ය විද්‍යාත්මකව ඒ අලුත්ම තොරතුරු ලබාගෙන ඒවා සමාජගත කිරීමේ වගකීම මාධ්‍යවලට තියෙනවා. පිරුණු වෙච්ච තොරතුරු නැතුව. දැන් එයින් එහාට ගිය දැන් මේ වසංගතයට සමාජ ප්‍රතිචාරය ලංකාවේ රාජ්‍ය තන්ත්‍රයේ ප්‍රතිචාරය ලංකාවේ ජන සමාජයේ ප්‍රතිචාරය ගැන වාර්තා කරද්දිත් ඒහා සමාන වගකීමක් ජනමාධ්‍යවලට තියෙනවා. ඉතින් ඔබ අහපු දේ වැරදි කරන නැත්තම් අයාල යන ජනමාධ්‍යවලට නියාමනයක් තිබිය යුතුද? ඔව් ඒ නියාමනය තිබිය යුතුයි වගවීම accountability කියන ඒක තහවුරු කරගන්න. හැබැයි ඒක බොහොම සීරුවෙන් කළ යුතු දෙයක්. මොකද වගවීම සඳහා පිහිටුවන නියාමන යාන්ත්‍රණ ඉන්පස්සේ මාධ්‍ය මර්ධනයටත් බොහොම දරුණු ලෙස යොදාගත් අවස්ථා අපි දකිනවා. ආසියානු රටවල සහ අපේමත් ලංකාවේ තියෙනවා 1973 දී පිහිටුවන ලද පුවත්පත් මණ්ඩලය ප්‍රෙස් කවුන්සිල් ඔෆ් ශ්‍රී ලංකා කියලා බොහොම මර්ධනකාරී ආයතනයක්. දැන් පත්තර කලාවේදීන් සිරදඬුවම් දීමේ බලතල සාමාන්‍යයෙන් අධිකරණයකට පමණක් සීමා වුණු බලතල මේ පුවත්පත් මණ්ඩලයේ කියන රාජ්‍ය ආයතනයට දීලා තියෙනවා. ඒ 1973 පනතින්. මේ පනත පටන් ගත්ත දා ඉඳලම ලංකාවේ මාධ්‍යවේදීන් මේකට විරුද්ධයි. නමුත් තාමත් ඒ පනත තියෙනවා. තාමත් එවැනි ආයතනයක් තියෙනවා. අන්න ඒ නිසා නියාමනය අවශ්‍ය බව සැබෑවුවත් සහ යම් නියාමන රාමුවක් තුළ මාධ්‍ය සමාජ වගකීම් සහගතව ක්‍රියා කිරීම අවශ්‍ය වුණත් එතෙන්දී මොන ආකාරයේ නියාමනයක්ද? ස්වයං නියාමනයක්ද? රාජ්‍ය නියාමනයක්ද? නැත්නම් මේ දෙක අතර හයිබ්‍රිඩ් නියාමනයක්ද කියන එක සමාජ කතිකාවතක් කරහා කීන් සීරුවේ අපි තීරණය කරගත යුත්තක්. මේවා කලබල වෙලා කරන්න ගිහිල්ලා මාධ්‍ය මර්ධනයට අවශ්‍ය කරන යාන්ත්‍රණය තවත් මුවහත් කිරීමේ අවදානමක් තියෙනවා. ඔව් නිරාෂා. බොහොම ස්තුතියි නාලක මහත්මයා. ඉතාම වටින කරුණු බොහොම ප්‍රමාණයක් අපිට එක්ක බෙදාගත්ත ජනතාව දැනුවත් කරන්න ඔබේ වටිනා කාලය කැප කළාට නිරෝෂන් වැඩසටහන අවසන් කරන්න. ඔව් විශේෂයෙන්ම අපේ ප්‍රවීණ ලේඛකයෙක් වගේම තමයි මාධ්‍ය සහ සමාජ මාධ්‍ය විශේෂක නාල ගුණවර්ධන මහතාත් සමග සම්බන්ධ වෙන ඉතාමත් කාර්යබහුල වේලාවක එතුමාව නැවත මේ හමු වෙන බලාපොරොත්තු වෙන එතුමා සමග නැවත මේ සම්බන්ධව කතා කරන්න බලාපොරොත්තු වෙන එතුමාට බොහොම ස්තුතියි කියලා අපි එතුමාට සමු දෙනවා. ඒ වගේම තමයි ශ්‍රී ලංකා සංවර්ධන ජනමාධ්‍යවේදීන්ගේ සංස්ථාවේ ශ්‍රී ලංකා මාධ්‍ය හතුරුතුරු සාක්ෂරතා මධ්‍යස්ථානයක් වගේ නා මීඩියා කෝ වොච් සජීවී වැඩසටහන මේ ආකාරයෙන් අපි අවසන් කරනවා. ස්තුතියි නිරාෂා හතුරුතුරු හා සාක්ෂරතා මධ්‍යස්ථානයේ සමග ඔබ එකතු වුණා. ඔබට ස්තුතියි නාල ගුණවර්ධන මහතා බොහොම ස්තුතියි අප සමග එකතු වුණාට.